නැති 1650යි නංගි. කමක් නෑ, 1600ක් දෙන්නකෝ. හරි, 1600ක් දෙන්න. එහෙම නෙමෙයි, මං හැමදාම ඔයාගෙන්මනේ රෙදි ගන්නෙ. අපි ඕකට 1500ක් විතර ගමු. අඩු කරන්න ටිකක්. ඔව්, 1500ක් විතරවත් ඉතින් මේ අඩු කරලා දෙන්න. හැමදාම ගන්නෙම ඔයාගෙන්නේ. 650 ඉතින් චුට්ටක් ඉතින් නේද? පොඩ්ඩක් අඩු කරමු. එහෙමද? ඉන්නකෝ එහෙනම් බලන්න. තව කීයක් හරි අඩු කරලා දෙන්න. පොඩ්ඩක් ඉන්න. හරි, කමක් නෑ. දෙන්න 1500ක් දෙන්න. අක්කේ මේ බොත්තම් එහෙම ගැලෙව්වනේ ඔයා. ටැග් කාඩ් එකත් කැපුවා. අනික මේ ෂොපින් කවර් එකටත් මාරු කරානේ. ඔහොම පුළුවන් ද පාරේ ගෙනියන්න? අයියෝ, ඇයි එහෙම කරේ? මං බොත්තම් නැතුව කොහොමද ඕක දැන් අඳින්නේ? ඉතින් ඒකනේ ලොකු ලොකු ෂොප් වල නැතුව ගමේ කමට ඔයාලට පුළුවන් තරම් උපරිම අඩුවට දුන්නාම ඒකෙනුත් අඩු කරන්න කියනවනේ. ඉතින් කොහොමද එහෙම කරන්නේ නේද? චූටි ලාභයක් නේ අපි ඇඳුමකින් තියාගන්නේ. ඉතින් මං බොත්තනුයි ටැග් කාඩ් එකයි කවරයි ඔක්කොම අයින් කරා. අයින් කරලා ඔය ගානට දෙන්නම්. ඔයාට ඉතින් තව අඩු කරන්න කියනවා නම් අඩු කරන්න පුළුවන්. ගවුමේ අත් දෙක එහෙම ගලවලා අත් දෙක ඉතුරු ටික කෑලි ටිකත් ගලවලා පොඩ්ඩක් අඩු කරලා වගේ දෙන්න පුළුවන්. අවුලක් නෑ එහෙම ඕන නම් කියන්න. ඒකේ තියෙන ඉතුරු කෑලි ටිකත් ගලවමු. තව අඩු කරන්න ඕන නම් ගවුමෙන් භාගයක් විතර කපමු. නේද? කොච්චර අඩුවටද ගමේ කෙනෙක් ඔයාලට ගෙනහලා දෙනකොට ලොකු ලොකු ෂොප් වල නැති ගණන් වලට මේ අඩු කරලා එහෙම දෙනකොට නේද ඉතින්? තවත් අඩු කරන්න කියන එක සාධාරණ නෑනේ. ඉතින් මේ විදිහට තමයි අඩු කරන්නේ.